compañero. ්‍රස්තවාදීන් කියලා කවදාවත් දෙමළ මනුස්සයව වෙන් කරේ නෑ. ්‍රස්තවාදීන් කියලා කොට්ටාසයක් ඇත්තරම මෙහි හිටිය. උන්හින්දා සිංහල මනුස්සය වගේ දෙමල් මනුස්සයගේ ජීවිතත් නැති වුණ ඒ කොල්ලු වැරදි නෑබ උන් කරන්නේ එහෙළින්ගෙන ඕඩස් ක්‍රියාත්මක් කරන එක. දේශපාලඥයන්ට ඕනේ අපිවයි උන්යි වෙන් කරලා තියන්න තේරනල්. දැන් උබ නගරේ මම ගමේ මූ දෙමල මුස්ලිම් එහෙම කියලා බෙදිල මේක කරන්න බෑන්. එහෙමුණුත් එහෙම රට යන්නේ අගාධ. අපි ඔක්කොම එකතු වෙලා තමයි මේ දේශපාලන සිස්ටම් එක වෙනස් කරන්න ඕනේ. ඒ කියන්නේ අපි මේ සිස්ටම් එක චේන්ජ් කරන්න අපි ඔක්කොම එකට වෙන්න ඕනේ. ඔක්කොම එකතු වෙලා වැඩ කරමු. ඒ සෙල්ලම් ආංගෙඩා ඒ උරේ උරේ